හෙලෝ. මේක අහලා බලයන්. නිමාෂද කතා කරන්නේ? නෑ, නිමාෂගේ අම්මා. ආ හරි, කමක් නෑ. මේ මම වැඩසටහනකින් කතා කරන්නේ. කියන්න. මේකට මේ නමත් ලැබිලා තියෙනවා. ඔයාලගෙන් මේ පොඩි ප්‍රශ්න වගයක් අහනවා. මේ ප්‍රශ්න වලට උත්තර දුන්නොත් මේ දොර දෙකේ දම්බ්‍රෝ ෆ්‍රිජ් එකක් දිනා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමතිද තරඟ කරන්න? මට දැන් වැඩ, දැන් නම් තරඟ කරන්න හම්බෙන්නේ නෑ. ඒක තමයි කියන්නේ. ඔයාට කීයට වගේද පුළුවන් තරඟ කරන්න? මේ නං චුට්ටි එනවද මේ? ඒක තමයි මේ දොර දෙකේ නිල් පාට දම්බ්‍රෝ ෆ්‍රිජ් එකක් දෙනවා මේ තරඟෙට හිටියොත්. මේ පොඩි මැච් එකක් තියෙන්නේ. කවුද කතා කරන්නේ? ඈ? කවුද කතා කරන්නේ කියන්නේ? මම මේ කතා කරන්නේ පේරෝ ලෝපේ ද සූසා. ඈ? පේරෝ ලෝපේ ද සූසා කතා කරන්නේ. මට හිතෙනවා එහෙම වෙන්න කියලා. ආ එහෙම හිතුණාද? ඔව් ඉන්න පොඩ්ඩක් ඈ. පස්සේ ගන්න. ආ හරි බයි. මොකද්ද? මේ කොහෙන්ද කතා කරන්නේ? කටින් කතා කරන්නේ. කටින්ද කතා කරන්නේ? මේ උඹ ඉස්සර නිමාෂට කියලා කෝල් එකක් ගත්ත කවුද මේ කතා කරන්නේ? කතා කරන්නේ. නිමාෂා? ඉස්සෙල්ලා මේ නිමාෂගේ අම්මා කතා කරලා තියෙනවා ඔයා මේ කවුද කියලා අහන්නේ. ඔයා කෝල් එකක් අරන් තිබ්බා. මන්ද? ඔව්. මං ඔයාගේ පරණ කොල්ලෙක් කතා කරන්නේ නෑනේ. ඔයාට මතක නැද්ද අනේ? ඒ නම මොකද්ද ඔයාගේ? ඈ? ඒ ජෝ. මං ජෝතිපාල නම. මතක නැද්ද? වෙන? මේ වගේ දේවල් කරන්න එපා. හෙලෝ. හරි. තාත්තට දුන්නා හරි. කතා කරමු. පොඩි හලෝ. හෙලෝ. කවුද කතා කරන්නේ? ඕගොල්ලන් නම් ආතල් දෙන්න බෑ කවුද? සද්ද කරන්න එපා, භාවනා කරන ගමන් ඉන්නවා. සද්ද කරන්න එපා, භාවනා කරන ගමන් ඉන්නේ. අපේ හාමුදුරන්ට කොල්ලවත් අහනවද අපේ හාමුදුරනේ? Oh man! ඒ. දේවාය නමः. ඒ සපු. ඒ සපු. මේ ඔයා කොහෙද අපේ හාමුදුරනේ? නුවර පන්සලේද? ඌ සර්වසාවත් කරේ. ඌ අන්තිමට ගියේ සර්ව භාෂාවත් කතා කරේ..